හැමෝම පිළිගන්නවා plan B YTC YouTube channel එකට. ඉතින් තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් දැන්ම channel එකට subscribe කරගන්න කියලා ඉල්ලනවා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. දැනගන්න තව දෙයක් මොන හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් යටින් comment කරලා අහන්න. අපි මේ වීඩියෝ එකේදී බලමු මොනවද YouTube එකේ අපිට කරන්න බැරි දේවල් කියලා. දැන් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා YouTube එකේ කරන්න පුළුවන් channel වර්ග මොනවද මොන වගේ අදහස්ද අපි තෝරගන්න පුළුවන් දේවල් කියලා. ඉතින් අපි අද මේ වීඩියෝ එකේදී බලමු channel එකකට අදහසක් තෝරගත්තා වගේම අපිට මේ channel එකක් කරගෙන යනකොට අපිට කරන්න බැරි දේවල් මොනවද කියලා. දැන් මේ අපිට කරන්න බැරි දේවල් කියලා කියන්නේ YouTube එකෙන් දාලා තියෙන නීති රීති ටික. ඒ කියන්නේ guideline ටික තමයි අපි මේ අද දැනගන්නේ. channel එකක් පටන් අරගෙන ඔහේ වීඩියෝ ටික දානවට වඩා මේ විදිහට හරියට පිළිවෙලට දැනගෙන channel එක හරියට පටන් ගත්තොත් ඔයාලට සාර්ථකව ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් අංක 1 තමයි ඔයාට බෑ වෙන කෙනෙක්ගේ YouTube වීඩියෝ එකක් ඔයාට කෙලින්ම YouTube එකේ අප්ලෝඩ් කරන්න බෑ. එහෙම වුණොත් ඔයාට guideline strike, copyright strike වගේ දේවල් තියෙනවා. ඒ වගේ දේවල් වදිනවා. එහෙම වුණොත් ඔයාගේ channel එක නැති වෙලා යන්න තියෙන ඉඩකඩ වැඩි. ඒකින්ද පළවෙනි නීතිය තමයි ඔයාට වෙන කෙනෙක්ගේ වීඩියෝ එකක් කෙලින්ම ඔයාගේ වීඩියෝ එකේ දාන්න බෑ. ඊළඟ දේ තමයි ඔයාට නීතියට පටහැනි දේවල් YouTube එකේදී කරන්නත් බෑ. ඒ කියන්නේ සමාජ විරෝධී ක්‍රියාවල් YouTube එකේදී කරන්න බෑ. උදාහරණයක් විදිහට දෙනවා නම් ඔයාලට බෑ අරක්කු සිගරට් ගැන වීඩියෝ දර්ශනය අප්ලෝඩ් කරලා වීඩියෝ කරන්න. කොහොම හරප කියන්න. එතකොට අසභ්‍ය දේවල් කතා කරන්න බෑ. ඒක සමාජයේ සුදුසු නැති කිසිම දෙයක් යෝගී channel එකේ පළ වෙන්න බෑ. එහෙම වුණොත් ඔයාගේ channel එක නැති වෙලා යන්න පුළුවන්. ඊළඟට ඔයාලට බෑ ළමා හිංසනය සහිත දේවල් ඔයාගේ channel එකේ ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ දැන් පොඩි ළමයෙක්ට ගහන වීඩියෝ එකක් ඔයාලට කෙලින්ම වීඩියෝ කරලා දාන්න බෑ. පොඩි ඉස්කෝලේ එක වගේ අය රණ්ඩු වෙනවා කියලා ඒක අරගෙන කෙලින්ම ඔයාලට YouTube දාන්න බෑ. ඔයාලට ස්ට්‍රයික් එකක් වදින්න පුළුවන්. පොඩි ළමයෙක් ගැන වීඩියෝ එකක් දානවා නම් ඒ ළමයා ගැන සම්පූර්ණ තොරතුරු ටික ඔයාගේ හිමිකමත් එක්කම වැටෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාලට channel එකට ඒ වීඩියෝස් දාන්න පුළුවන්. ඊළඟට ඔයාලට බෑ ඔය සමහර software වර්ග තියෙනවානේ. ඒ software වර්ග වල crack file ගැන එහෙම crack කඩා ගන්න විදිය ඔයාලට කියලා දෙන්න බෑ. එහෙම වුණොත් ඔයාගේ channel එක monetization නැති වෙලා යන්න පුළුවන්. channel එක නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමහර අය කරනවා app ගැන reviews කරනවා. දැන් මගේ channel එකේ app ගැන reviews තියෙනවා. හැබැයි app එක ගැන කියලා දුන්නාට කමක් නැහැ. app එකේ ඔයාට ඔය තියෙන්නේ access එකක් මාසෙට ගන්න තියෙන register වෙලා ගන්න තියෙන option ටික register නොවී ගන්න පුළුවන් කම ගැන ඔයාට කියලා දෙන්න අයිතියක් නැහැ. ඔයාට හැකියාවක් නැහැ. ඒ වගේම සමහර application වලට ඕන කරන key ටික ගන්න විදිය ඔයාට කියලා දෙන්න අයිතියක් නැහැ. එහෙම වුණොත් ඔයාගේ channel එක නැති වෙලා යන්න පුළුවන්. ඊළඟට ඔයාලට බෑ කාගේවත් සින්දුවක් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකට දාගන්න. ඒ වගේම කාගේ හරි YouTube දාලා තියෙන වීඩියෝ එකක සවුන්ඩ් ක්ලිප් එක අරගෙන ඔයාලට දාගන්නත් බෑ. ඔයා එහෙම දානවා නම් දාන්න ඕනේ අනිවාර්යෙන් copyright නැති sound track එකක් තමයි ඔයාගේ වීඩියෝ එකට දාන්න ඕනේ. එහෙම නැති වුණොත් ඒත් ඔයාගේ channel එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටිකක් තමයි ඔයාලට YouTube එකේ කරන්න බැරි. දැන් එතකොට මේකට වදිනවා අපිට copyright strike වගේ දේවල්. copyright strike එකක් වැදුනොත් එහෙම ඒ කියන්නේ copyright strike එකක් වැදුනට ප්‍රශ්නයක් නැහැ. දෙකක් වැදුනට ප්‍රශ්නයක්වත් නැහැ. තුන්වෙනි strike එක වැදුනොත් නම් channel එක ගොඩක් වෙලාවට ඔයාලට නැති වෙලා යන්න පුළුවන්. එහෙනම් copyright strike එකක් වැදුනා කියලා කලබල වෙන්න එපා. channel එක අතාරින්න එපා. channel එක කරගෙන යන්න. copyright strike දෙකක් වැදුනා කියලා channel එක අතාරින්න එපා. channel එක කරගෙන යන්න. ඒ වගේම තුන්වෙනි ස්ට්‍රයික් එක වදින්නේ නැති වෙන්න ඔයා වැඩ කරන්න බලා ගන්න. හොඳයි. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.